අපි කතා කරමු එහෙනම් අද ඔක්සිකරණය සහ ඔක්සිහරණය ගැන. මේක SFT සිලබස් එකේ නැති කෑල්ලක් කියන්නේ අර තියරියක් විදිහට ඉගෙන ගන්න නැති කෑල්ලක්. ලොකුවට කෙමිස්ට්‍රි වල තරම්. හැබැයි මේක අපි නයිට්‍රජන් චක්‍රයේම ටිකක් භාවිතා වෙන තැන් තියෙනවා. සහ අනිත් සමහර පාඩම් වල භාවිතා වෙන තැන් තියෙනවා. කොහොම වුණත් ඔයගලන්ට හොඳයි මේක වැඩිපුර ඉගෙන ගන්න එක. මොකද ඔයගලන්ට ඉස්සරහදී ඕන වුණොත් කැම්පස් ගියාට පස්සේ ඔය BST වලට එහෙමත් ඇති ගොඩක් වෙලාවට මේ කර්මාන්තවල ශුද්ධ ජීවි කර්මාන්තවල මේක ලොකුවට කතා කරන දා ඔක්සිකරණය ඔක්සිහරණය. අපි මේකේ අර කෙමිස්ට්‍රි වල නැත්තත් ඒ තරමට නැතත් මේ පොඩ්ඩක් ෂේප් එකේ ඉගෙන ගමු. මොකද අපිටම SFT වලට මේක ඕන වෙනවා මේ නයිට්‍රජන් චක්‍රය ගැන කතා කරද්දී. මම ඉතින් වැඩිදුර හොඳයි කියලා හිතුවා මේක ටිකක් වැඩිපුර උගන්වන එක. එහෙනම් අපි ඉක්මනට යමු පාඩමට. එහෙනම් අපි මුලින්ම කතා කරලිමු ඔක්සිකරණය ගැන. දාගන්න මාතෘකාවක් ඔක්සිකරණය කියලා. මුලින්ම ඔක්සිකරණය විනාශ කරලා ඉමු. හරිද? මෙහෙම සීන් එකක් තියෙනවා. අපි නයිට්‍රජන් චක්‍ර ඉස්සරහට ඉගෙන ගන්නවා. නයිට්‍රජන් චක්‍රෙදි මෙන්න මෙහෙම ස්ටෙප් එකක් තියෙනවා. හරිද? ඒක එතනදී මම ඔයගොල්ලන්ට ලස්සට කියලා දෙන්නම්. ඒක තේරුම් ගන්න තමයි මේක ඕන වෙන්නේ. NH4+ NO2- බවට පත් වෙනවා. NO2- NO3- බවට පත් වෙනවා. මේක නයිට්‍රජන් චක්‍රයේ එක ස්ටෙප් එකක්. හරිද? NH4+ කියන්නේ ඇමෝනියම් අයන. NO2- කියන්නේ නයිට්‍රයිට් අයන. NO3- කියන්නේ නයිට්‍රේට් අයන. ඔයගොල්ලන් මේක NO3- දැකලා ඇති නේද? O level වල මේ ප්‍රතික්‍රියාව එහෙම ලියලා ඇති නේද? HNO3 විඝටනය වෙනවා H+ ධන NO3- සහ මෙයා ඔයගොල්ලන් ඉගෙනගෙන ඇති වෙනම ඛණ්ඩ ගායන යටතේ මේකවද මේ ඇවිල්ලා නයිට්‍රේට් අයන මේ නයිට්‍රික් කියන්නේ ඔයද විද්‍යාගාරයේ ඉන්න ප්‍රබල අම්ලයක්. ඉතින් ඔය මම වැඩිපුර මතක් කරන්න කිව්වේ. හරිද? දැන් ඔයාලා සීන් එකේ ඉන්නවා නම් ඕවා මතක ඇති. මෙයා ඇමෝනියම් අයන, මෙයා නයිට්‍රයිට් අයන, මෙයා නයිට්‍රේට් අයන. හරි. බලන්න ඔක්සිකරණය කියලා කියන්නේ මෙන්න මෙහෙම සීන් එකක්. හරිද? ඔක්සිකරණය කියලා කියන්නේ ඉලෙක්ට්‍රෝන පිට කිරීමකට. මොකක් හරි ප්‍රභේදකින් ඉලෙක්ට්‍රෝන පිට වෙනවා නම් අපිට කියන්න පුළුවන් සරලව ඔක්සිකරණයක් සිද්ධ වුණා කියලා. අපි අර ඔලවල ඉගෙන ගන්නවානේ සංයුජතාව කියන්නේ මොකද්ද? සංයුජතාව මොකද්ද? ලබා ගන්නා හෝ පිට කරනා හෝ හවුලේ තබා ගන්නා ඉලෙක්ට්‍රෝන ගන්නට සංයුජතාව කියලා කියන්නේ. ඒක පොඩ්ඩක් වෙනස් වෙලා අපි මෙන්න මේ පිට කිරීමට කියනවා ඒ ලෙවල් මට්ටමේදී ඔක්සිකරණයක් කියලා, ලබා ගැනීම ඔක්සිහරණයක් කියලා කියනවා. නිකන් සරලව තේරුම් ගන්න. නැත්නම් ඔයගලන්ට මේක එකපාරටම අඳුර ගන්න පුළුවන් නේ. මෙතන ඇමෝනියම් වල ඔක්සිජන් නැහැ. මෙතනට ඇද්දි ඔක්සිජන් දෙකක් තියෙනවානේ. O2 කියන දෙකක් තියෙනවානේ. ඔක්සිජන් දෙකක් තියෙනවා. මෙතනට ඇද්දි ඔක්සිජන් තුනක් තියෙනවා. මේක ඔයාලට දැක්ක ගමන් අඳුර ගන්න ඕන නම් ඔක්සිකරණයක් කියන්නේ මොකක්ද කියලා. දැන් මෙතන ඔක්සිජන් නැහැ. මෙයාගෙන් මෙයා හැදෙද්දි නැත්නම් මෙයාගෙන් මෙයා වෙද්දි මෙතනට ඔක්සිජන් ඇවිල්ලා. එහෙනම් අපිට සරලව කියන්න පුළුවන් මෙයා ඔක්සිකරණය වෙලා තමයි මෙයා හැදිලා තියෙන්නේ කියලා. මෙතනට වඩා ඔක්සිජන් මෙතන එකක් වැඩි. මෙතන දෙකයි මෙතන තුනයි. එහෙනම් අපිට සරලව කියන්න පුළුවන් මෙයා ඔක්සිකරණය වෙලා තමයි මෙයා හැදිලා තියෙන්නේ කියලා. ඔක අතිශය සරලයි ඈ. කෙමිස්ට්‍රි වල ඉතින් ඕම නෙමෙයි උගන්වන්නේ. මම නිකන් පොඩ්ඩක් බලමුකෝ. මේක වැඩි දුරට පොඩ්ඩක් ගිහලා බලමු. සීන් එකේ පොඩ්ඩක් වැඩියෙන් ගිහලා බලමු අපි. දැන් බලන්න ඔයගොල්ලන් දන්නව නේද? හයිඩ්‍රජන් සාමාන්‍යයෙන් ධන 1යි. හරිද? හයිඩ්‍රජන් ධන 1යි. මොකක්ද ධන 1 කියන්නේ? මේ සංයුතාව ධන 1යි. මෙතන සංයුතාව 1යි. අර පිට කරන නිසා ධනනේ. නිසා මම ධන 1යි කියලා දාන්න. හරිද? සරලව තේරුම් ගන්න. මෙතන මේ වගේ කී දෙනෙක් ඉන්නවද? 4 දෙනෙක් ඉන්නවා. මේ අයනේ සමස්ථාරෝපණය කීයද? ධන 1යි. එහෙනම් මේ අයනේ සමස්ථාරෝපණය ධන 1ක් වෙන්නත් ඕන. හයිඩ්‍රජන් ධන 1යි. ඒ වගේ 4 දෙනෙක් ඉන්න නිසා ධන 4යි. එහෙනම් මෙයා කීයක් වෙන්න ඕනද? මෙතනදී n අකුර කීයක් වෙන්න ඕනද? මෙතනදී නයිට්‍රජන්ගේ ඔක්සිකරණ අංකය මෙන්න මේකට කියන ඔක්සිකරණ අංකය කියලා. ධන 1ක් ඉතුරු වෙන්නත් මෙතන ධන 4ක් තියෙන නිසා මෙයා කීයක් වෙන්න ඕනද? මෙයා ඍණ 3ක් වුණා නම් 4ට 3ක් කැපිලා ගිහලා ධන 1ක් විතර ඉතුරු වෙනවා. සමස්තයනේ ධන 1ක් වෙනවා. ඔක්සිජන්ගේ අපි ඔක්සිජන් පැත්තට යමුකෝ. ඔක්සිජන්ගේ ඍණ 2යි. ඔක්සිජන්ගේ ඔක්සිකරණ අංකය ඍණ 2යි. මෙතන කී දෙනෙක් ඉන්නවද? ඒ වගේ දෙන්නෙක් ඉන්නවා. එහෙනම් මෙතන සමස්තය ඍණ 4යි. හැබැයි මේ සමස්ත අයනීය ආරෝපණය ඍණ 1යි. මෙතන ඍණ ලකුණ විතරයි කියන්නේ ඍණ 1යි. ඍණ 1යි. එහෙනම් මෙතන ඍණ 4ක් වෙලා සමස්ත අයනීය ඍණ 1ක් වෙන්න නම් නයිට්‍රජන් කීයක් වෙන්න ඕනද? මෙතනදී නයිට්‍රජන් ධන 3ක් වුණා නම් හරි නේද? ධන 3ට ඍණ 4ෙන්
මෙතන 3ක් කැපිලා ගිහලා ඍණ එකක් ඉතුරු වෙනවා. ඊළඟ පැත්තට බලමු. ඊළඟ පැත්තට බලමු. මෙතන ඔක්සිජන් 3ක් ඉන්නවා කියන්නේ ඍණ දෙකේව 3ක්. කීයද එතකොට? ඍණ 6යි. මෙතනත් සමස්ථායනීය ආරෝපණය ඍණ 1යි. නිකන් ලකුණ ඍණ 1යි. එහෙනම් ඍණ 1ක් වෙන්න නම් මේ නයිට්‍රජන් කීයක් විය යුතුද? මේ නයිට්‍රජන් ධන 5ක් වෙන්න ඕනේ. ධන 5ට ඍණ 6න් ඍණ 5ක් කැපිලා ගියාම එකක් ඉතුරු වෙනවා. එහෙනම් සමස්ථායනීය ආරෝපණය ඍණ 1ක් වුණා. එහෙනම් දැන් ඔයගලන්ට වැඩේ පැහැදිලි සීන් එක තේරුම් ගන්න. දැන් මෙතන එන්න මොනවා වෙනවද? වැඩි වෙලා. නයිට්‍රජන්ගේ අගය එන්න වැඩි වෙලා. බලමුකෝ. මේ මෙතන බලමු. මෙතන සලකලා බලමු. මෙතන 3 තිබිච්ච එක ධන 3කට ගිහිල්ලා. කියන්නේ ඍණ 3 තිබිච්ච එක ධන 3කට ගිහිල්ලා. ඔයගලන් දන්නවා ඉලෙක්ට්‍රෝන පිට කරනවා නම් ඍණ ගතිය අඩු වෙලා ධන ගතිය වැඩි වෙනවා. අයි ඉලෙක්ට්‍රෝන ඍණාරෝපිතයි. පිට කරන නිසා ඍණාරෝපිත යාගෙන් අයින් වෙලා යනවා. ඒතර එයා එන්න ධන වෙනවා. එහෙනම් ඔක්සිකරණය කියන්නේ ඉලෙක්ට්‍රෝන පිට කිරීමට. එහෙනම් මෙතන ඉලෙක්ට්‍රෝන කීයක් පිට වෙලාද? ඍණ 3 බිඳුව වෙන්න නම් 3ක් පිට වෙන්න ඕන. බිඳුව ධන 3 වෙන්න නම් තව 3ක් පිට වෙන්න ඕන. එහෙනම් ඔක්කොම ඉලෙක්ට්‍රෝන 6ක් පිට වෙලා. මම ධන 6යි කියලා දාන්නම්. මෙතන 3 5ක් වෙලානේ. මෙතන නයිට්‍රජන්ගේ 3 නයිට්‍රජන්ගේ ධන 3 ධන 5ක් වෙලා. එහෙනම් මෙතන කීයද? මෙතන ධන දෙකක වෙනසක් තියෙනවා. ධන 3යි ධන 2යි ධන 5යි. එහෙනම් මෙතනදී ඉලෙක්ට්‍රෝන දෙකක් පිට කරලා තියෙනවා. ඔන්නෝක තමයි සරලව ඔක්සිකරණය කියලා කියන්නේ. හරිද? අපිට මෙතන මේ නයිට්‍රජන් මේ වැඩේට මේ භාජනය වුනේ. මෙතන නයිට්‍රජන් තමයි වෙනස් වුනේ. එහෙනම් මේ ඔක්සිකරණය නයිට්‍රජන් මත වෙච්ච නිසා මෙයාව මේ ඔක්සිකරණය නයිට්‍රජන්ට වෙච්ච නිසා අපි කියනවා මේකට විශේෂ නමක් නයිට්‍රීකරණය කියලා. නයිට්‍රීකරණය. ඔන්න ඔය නයිට්‍රීකරණය ඉස්සරහදී අපිට හම්බ වෙනවා. ඔන්න ඕක තමයි සරලව ඔක්සිකරණය කියලා කියන්නේ. එහෙනම් මේක අනිත් පැත්ත බලමු. ඔක්සිහරණය මේක අනිත් පැත්තේදී. ඔක්සිහරණයක් කියන්නේ ඉලෙක්ට්‍රෝන ලබා ගැනීමක්. ඉලෙක්ට්‍රෝන ලබා ගැනීමකදී අපි බලමු මොකද වෙන්නේ කියලා. මම අර නයිට්‍රජන් චක්‍රයේ තියෙන උදාහරණයක් ගන්නවා. මාතෘකාවක් දාමු. ඔක්සිහරණය කියලා. ඔක්සිහරණය ලේසියට මෙහෙම ලියන්න. නයිට්‍රජන් චක්‍ර එක තැනක තියෙනවා. මෙන්න මේ NO3- අයන N2 බවට පත් වෙනවා කියලා. මේ ඔක්කොම මම ලස්සන්ට කියලා දෙනවා. මේවට ශුද්ධ ජීවීන් ඉන්නවා. මේ සූඩෝමෝනාස් ඩිනයිට්‍රිෆිකන්ස් තයෝබැසිලස් ඩිනයිට්‍රිෆිකන්ස් කියලා දෙන්නෙක් ඉන්නවා. ඒවා මම ගානට නයිට්‍රජන් චක්‍රයේදී ලස්සන්ට විනාශ කරලා දෙන්නම්. දැනට මේක බලාගන්න. හරිද? මෙතන දැන් කලින් විදිහම දැන් ඉතින් හදන්න දෙයක් නැහැ මේකේ. මෙතන ඔක්සිජන් කීයද? ඍණ 2යි. ඍණ 2 කීයක් තියෙනවද? 3ක් තියෙනවා. එහෙනම් මෙතන ඍණ 6යි. සමස්ථායනීය ආරෝපණය ඍණ 1යි. එහෙනම් ඍණ 1ක් වෙන්න නම් සමස්ථායනීය ඍණ 1ක් වෙන්න නම් ඔක්සිජන් නිසා ඍණ 6ක් තියෙනවා නම් මේ නයිට්‍රජන් කීයක් වුණා නම් හරිද? ධන 5ක් වුණා නම් හරි. මෙතන පුතේ නයිට්‍රජන් මෙතන N2 නේ ඉන්නේ. N2 ගේ ඔක්සිජන් අංකය 0යි. හරිද? N2 ගේ ඔක්සිජන් අංකය 0යි. කිසි කතාවක් නැහැ ඒක ගැන. එහෙනම් මෙතන ධන 5 බිඳුව වෙලානේ. ධන 5 බිඳුව වෙලා. ඒ කියන්නේ ධන 5 බිඳුව වෙලා කියන්නේ ධන ගතිය එන්න අඩු වෙලා. ඔයාලා දන්නවා ඉලෙක්ට්‍රෝන ඍණාරෝපිතයිනේ. ඉලෙක්ට්‍රෝන ඍණාරෝපිතයි. කවුරු හරි ප්‍රභේදයක් ඉලෙක්ට්‍රෝන ගත්තොත් එයා ළඟට ඍණාරෝපිත එනවනේ. ඍණ ගතිය එයා ළඟට එන්න වැඩි වෙනවා. එහෙනම් මෙයා මොකද වෙලා තියෙන්නේ? මෙයා මෙතනදී ධන 5 ඉඳලා තියෙනවා. මෙතනදී බිඳුව වෙලා තියෙනවා. කියන්නේ මෙයාගේ ධන ගතිය අඩු වෙලානේ. එන්න ධන ගතිය අඩු වෙලා. ධන ගතිය අඩු වෙනවා කියන්නේ අපිට කියන්න පුළුවන් ඍණ ගතිය වැඩි වෙනවා කියලා. හරිද? එහෙම වෙන්නේ නැහැ. අර ඍණ ගතියක් වැඩි වෙන්නේ නැහැ. කියන්නේ වාහනයක් නතර කරලා තියෙනවා. මෙහෙම වාහනයක් නතර කරලා තියෙනවා. හරිද? මට කියන්න පුළුවන් මෙයා පිටිපස්සට යන්නේ නැහැ කියලා. හරිද? මේ පැත්ත ඉස්සරහා කියලා ගන්නම්. මේ ඩ්‍රයිවර් මහත්තයා ඉන්නවා. මට මෙයා පිටිපස්සට යන්නේ නැහැ කියලා ගන්න පුළුවන්. හරිද? පිටිපස්සට යන්නේ නැහැ කියලා කියන්න පුළුවන්. ඒකේ තේරුම මෙයා ඉස්සරහට යනවා කියලා කියන එක නෙවෙයිනේ. නතර වෙලා තියෙනවා කියන්නේ ඒ වගේ මෙතන ඉලෙක්ට්‍රෝන පිට කරනවා කියන්නේ මෙයාගේ ඍණ ගතිය වැඩි වෙනවට වඩා අර තියෙන ඉලෙක්ට්‍රෝන ටික අයින් වෙලා යනවා. හරිද? අපිට ඉතින් එහෙම කියන්න පුළුවන් අවුලක් නැහැ. බලන්නකො 5ක් තිබ්බා. ඒ 5 පිට කරා. 5ක් අයින් කරා. ඒ කියන්නේ ඍණ 5යි. මොකද මෙතන ධන 5ට මෙතන ඍණ 5 ගෙවිලා ගියා තමයි බිඳුව
වෙන්නේ. එහෙනම් ඉලෙක්ට්‍රෝන කීයක් අයින් වෙනවද? 5ක් අයින් වෙනවා. එහෙනම් ඔක්සිහරණයක් කියන්නේ සාමාන්‍යයෙන් අපිට ඉලෙක්ට්‍රෝන පිට කිරීමක් කියලා කියන්න පුළුවන්. ඔන්න ඕක තමයි සරල අදහස. ඔක්සිකරණය සහ ඔක්සිහරණය කියන එක මේක ඉස්සරහට ඕන වෙනවා ශුද්‍ර ජීවි විද්‍යාවේ කර්මාන්තය යටතට. එහෙනම් අපි ඊළඟට නයිට්‍රජන් චක්‍රය ලස්සනට කතා කරලා විනාශ කරලා දාමු.